සුබ දවසක් කියලා සියලු දෙනාට ප්‍රාර්ථනා කරන අතරම ඔන්න මං අද අලුත් වීඩියෝ එකක් තුලින් ඇවිල්ලා තියෙනවා ඔයගොල්ලොන්ට ප්‍රොමිස් ලෑන්ඩ් නැත්නම් පොරොන්දු දේශය ආබ්‍රහම්ට දෙයයන් වහන්සේ පොරොන්දු වුණා වූ දේශය ශුද්ධ වූ නුවර නැත්නම් ශුද්ධ වූ දේශය ගැන කතා කරන්නට. ඉතින් මේ දේශය ගැන කතා කරන්නට ප්‍රථමව මම ඔයගොල්ලොන්ට යමක් කියන්න කැමතියි. මම මගේ පළවෙනි වීඩියෝ එකෙනුත් මම කිව්වා මේ දේශයට හැම කෙනෙක්ටම එන්ට අවස්ථාව ලැබෙන්නේ නෑ. මේ දේශයට හැම කෙනෙක්ටම ඇවිල්ලා ඒ තමන්ගේ සියසින් මේ දේවල් දැක් ගන්න බෑ. ඉතින් මේ දේශයට එන්න හැකියාව ලැබිච්ච අයට ඒකේ වටිනාකමක් නෑ. නමුත් මම හැම මොහොතකම මේ මොහොතේ මං ඉදිරිපත් වෙලා මේ විදියට වීඩියෝ කරලා ඔයගොල්ලොන්ට බලා ගන්න පුළුවන් විදියට මං මගේ channel එකේ නැත්තම් ඒ YouTube එකට දාන්න හිතුවේ. මේක දැකගන්නට බැරි අයට ඒක මම ඉතාමත් පැහැදිලි යන විදියට ඒ කියන්නේ බයිබලය ගැන දැනුමක් තියෙන අයට සහ බයිබලය ගැන දැනුමක් නැති අයටත් ඒ ගැන බලා ගන්න පුළුවන් විදියට හැම සාක්ෂියක් එක්කම මම ඉදිරිපත් කරන්න සූදානම්. ඉතින් මං ඉදිරියේදී කරන්න යන හැම වීඩියෝ එකකදීදී මං හැම දෙයකදී මම පොරොන්දු වුණා ඒ හැම දෙයක්ම පැහැදිලිව ඔයගොල්ලොන්ට ප්‍රකාශ කරන බවට. ඉතින් අද මම තෝරගත්තා මේ පොරොන්දු දේශය ගැන කතා කරන්නට. නැත්තම් ඕල් සිටි එක නැත්තම් දාවිද්ගේ නුවර, මේ දාවිද්ගේ සිටි එක නැත්තම් දාවිද්ගේ නුවර. ඉතින් මේක අපිට හරියටම බලා ගන්න පුළුවන් ඒ ඔලිව කන්දට ගියාම. ඉතින් මේ ඔලිව කන්ද ගැන කිව්වොත් ඔලිව කන්ද ඊටාම සුවිශේෂී කන්දක්. මන්ද අදටත් මේ ජුයිස් අයගේ එකම බලාපොරොත්තු වෙලා තියෙන්නේ ඔවුන්ගේ මෙසායා නැත්තම් ඒ ගැලවුම්කාරයා මේ ඔලිව කන්දට ඇවිල්ලා ඔලිව කන්දෙන් බැහැලා මේ රන් දොරටුව තුලින් නැත්තම් මේ දොරටුව තුලින් මේ නගරයට ඇතුල් වෙලා ඒ ගෝල්ඩන් ගේට් කියන ඒ දොරටුව නැත්තම් රන් දොරටුව කියලා කියන්නේ මේ දොරටුව අද සීල් කරලා තියෙන්නේ කොන්ක්‍රීට් වලින්. ඉතින් අපි දන්නා ඉතිහාසයේදී මොවුන් දිගින් දිගටම මේ ප්‍රකාශය කරන නිසා ඒ අපි දන්නවා ඒ සලහදීන් රජතුමා විසින් නයිට්වරුන්ගෙන් පාලනයෙන් ක්‍රිස්තු වර්ෂ 1200 දී මේක අල්ල ගන්නවා. ඊට පස්සේ ක්‍රිස්තු වර්ෂ 1541 දී සුලේමාන් සුල්තාන් කියන මේ රජතුමා විසින් මේක කොන්ක්‍රීට් කරලා වහලා අදටත් අපිට බලන්න පුළුවන් මේක කොන්ක්‍රීට් කරලා තියෙන්නේ. ඉතින් ඒ නිසා තමයි මම කිව්වේ මේගොල්ලෝ මෙතන සම්පූර්ණම මේ දොරටුව ඉස්සරහත් මේ කන්දේ ඉඳලා ඔලිව කන්දට යනකම්ම මේගොල්ලෝ කරලා තියෙන්නේ මිනි වල්ලලා තියෙන්නේ. ඒ කියන්නේ ඒ කාලේ ඉඳලම මැරිච්ච අයව එතන වල්ලලා තියෙනවා. ඇයි මේ මෙසායා මේ කන්දට ආපු ගාම්ම මේගොල්ලොන් ඒ කියන්නේ මේගොල්ලෝ උත්තාන වෙන්න යනවා. ඊට පස්සේ මේගොල්ලෝ නැකිටලා මේගොල්ලෝ මෙසායත් එක්ක ගමන් කරන්නට යනවා. මේ විශ්වාසය ඇතුව තමයි මේගොල්ලෝ අද එතන මිනි වල්ලලා එතන සම්පූර්ණම මේ කන්ද මුදුනේ ඉඳලා ඒ දොරටුව දක්වාම ඒගොල්ලෝ මිනි වල්ලලා තියෙනවා මෙතන. ඉතින් මේක අපිට බලා ගන්න පුළුවන් ඇත්තටම කන්ද උඩට ගියාම මම ඉතාමත් පැහැදිලිව ඔයගොල්ලොන්ට මේ සියල්ල පෙන්නන්න. ඔන්න අපි දැන් ඇවිල්ලා තියෙනවා මවුන්ට් ඔලිව්ස් වලට නගින පාරට. දැන් මේ වාහනේ අපි යන්නේ මවුන්ට් ඔලිව්ස් වලට යන පාර දිගේ. මේ ඔයගොල්ලොන්ට පේනවා ඇති මේ පැත්තෙන් සෙනග ඇතුල් වෙනවා. මම හිතන්නේ ඒ තමයි ගෙත්සෙමන උයන. ජේසුස් වහන්සේව අවසාන වතාවට උන්වහන්සේ ගිහිල්ලා යාඥා කර ඉද්දී ඒ උයනේදී තමයි ජේසුස් වහන්සේව කුරුසපත් කරන්න අල්ලගන්නේ. ඒ වගේම මේ පාර සුවිශේෂී පාරක්. ඔයගොල්ලෝ දන්නවා ඇති මේ පාර තමයි ඒ කතෝලික අය නම් දන්නවා ඇති ගොක්කිරිදා දවසට ඒගොල්ලෝ මේකේ තමයි ඒ පාද නමස්කාරය කරන්නේ. ඉතින් ඒකට හේතුව තමයි ජේසුස් වහන්සේ බයිබලයේ සෙකරියා පොතේ බයිබලයේ සෙකරියා පොතේ ඒ කියන්නේ ජුයිස් අයගේ ඒ අනාගත වක්තෘවරුගේ පොතක ලියලා තියෙනවා. සෙකරියා කියන පොතේ ඒ පරිච්ඡේදය සෙකරියා 9 පදේ තියෙනවා බලව නුඹේ රජ නුඹ වෙතට එනසේක. උන්වහන්සේ ධර්මිෂ්ඨය කැලවීම ඇත්තාය. උන්වහන්සේ යටහත්ය කොටලුවෙකු එනම් කොටලු දෙනෙකු පැටවකු පිට නැග එනසේක. ඉතින් මේක ඇත්තටම ඉතිහාසයේදී සිද්ධ වුණා. ජේසුස් වහන්සේ කොටලුවෙක්ගේ පිටේ මේ පාර දිගේ තමයි ගමන් කරේ රන් දොරටුව තුලින් ඇතුල් වුණා. ඔයගොල්ලොන්ට මං උඩට ගියාම ඉතාමත් පැහැදිලිව පෙන්වන්න යනවා. මං ඉස්සරහත් කිව්වා මේ මුළු කන්දම එකම සොහොන් පොලක් කරලා තියෙන්නේ මේගොල්ලෝ මේ ජුයිස් අය. ඇයි
ඒකට හේතුව තමයි මෙන්න මේ අනාවැකිය. හේතුව තමයි ඒගොල්ලොන්ගේ විශ්වාසය තියෙනවා මේ අනාවැකි ජුයිස් අය පිළිගත්තේ නැති වුණාට ඇත්තටම බයිබලෙන් සම්පූර්ණ ලෙස ඔප්පු කරලා ඉවරයි ජේසුස් වහන්සේ තමයි ඒ මෙසාය කියලා. ඒගොල්ලෝ ඒ කියන්නේ පරණ ගිවිසුමේ සඳහන් වෙන ඒ කතා කරලා තිබුණු ගැලවුම්කාරයා ජේසුස් වහන්සේ කියලා ඔප්පු කරන්නට බයිබලයේ හැම තැනකම තිබුණු ඒ හැම දිවැසි නැත්නම් අනාගත වාක්‍යයක්ම ජේසුස් වහන්සේ මේ පොළොවට ඇවිල්ලා සම්පූර්ණ කළා. ඉතින් මම දැන් මේ ටිකකට කලින් ඔයගොල්ලන්ට කතා කරපු ඒ කොටලුවෙක්ගේ පිටේ ඒ හොසන්නා කියලා ඒ සෙනග ජේසුස් වහන්සේව ඇත්තටම රජෙක් විදියට පිළිගත්තා. එතකොට දැන් ඉන්න ජුයිස් අය මේ මොන කතන්දර කතා කරත් ඒ කාලේ හිටපු ජුයිස් අය පැහැදිලි ලෙස ජේසුස් වහන්සේව පිළිගත්තා. එයා තමයි මෙසාය කියන තැනට. ඇයි ජේසුස් වහන්සේ කරපු ප්‍රාතිහාර්ය සහ ජේසුස් වහන්සේ එන්න කලින් කියලා තිබුණු හැම දෙයක්ම, ඒ කියන්නේ ජේසුස් වහන්සේගේ පැමිණීමට ප්‍රථමව කියලා තිබුණා ජේසුස් වහන්සේ මොනවාද මේ පොළොවේ කරන්නට යන්නේ කියලා. ඒ හැම දෙයක්ම ජේසුස් වහන්සේ කරලා පෙන්නවා. උන්වහන්සේගේ උපත ඒප්‍රාතා බෙත්ලෙහෙමේ කියලා පැහැදිලි ලෙස උන්වහන්සේ ඉපදෙන්ට අවුරුදු ගානකට පෙර මේ ප්‍රොපසි නැත්තං අනාගත වාක්‍ය පොත්වල පැහැදිලි ලෙස ලියලා තිබුණා උන්වහන්සේ ඉපදෙන්නේ කොහෙද, උන්වහන්සේගේ නාමය මොකක්ද, උන්වහන්සේ සමාදානයේ කුමාරයා කියලා ඒ හැම තැනම නැත්තං ගැලවුම්කාරයා, උන්වහන්සේ මෙසායා කියලා හැම තැනම ඒ ලියලා තිබුණු හැම අනාගත වාක්‍ය පොතකම මේක සඳහන් වෙලා තිබුණා. එතකොට මෙසායා මේ පොළොවට බහිනවා කියන එක තමයි ඒගොල්ලොන්ගේ විශ්වාසය තිබුණේ. ඒකට මේ විශ්වාසය නිසා තමයි මේගොල්ලෝ විතර සම්පූර්ණම ක්‍රියේ නැත්තම් මේ කනත්තක් කරලා තියෙන මේ මුළු කන්දම. ඒකට අපිට බලා ගන්න පුළුවන් මේ කන්ද මෙහෙම්මම මේ විදිහට පල්ලෙහාට අතන්ට ගියාම එතනින් පස්සේ අතන්ට අර විදිහට ගිහිල්ලා කියලා එතනින් තමයි අර ඇතුළට යන්න තිබුණේ. ඒකට අර සිටි එකකින් අතනින් ඇවිල්ලා අර අතන්ට ඇතුළට මේ යන්න ඒක තමයි ප්‍රධාන ගේට්ටුව. ඒ ප්‍රධාන ගේට්ටුව තමයි අද වෙද්දී වස්සලා තියෙන්නේ. ඔයගොල්ලන්ට දැන් මේ පේන ඇති ගේට්ටුව. ඒක තමයි රන් දොරටුව කියලා කියන්නේ. ඉතින් මේ රන් දොරටුව ඒ සුල්තාන් රජ විසින්, ඒ කියන්නේ මේ ජුයිස් අය දිගින් දිගටම මේ ගේට්ටුවෙන් තමයි අපේ මෙසාය එන්නේ. ඔයගොල්ලන්ට පල්ලෙහා පේනවා ඇති. සම්පූර්ණම මිනිවල්ලලා තියෙන්නේ. එතකොට මේගොල්ලොන්ගේ කනත්තක් කරලා තියෙන්නේ. ඇයි ඔය ගේට්ටුව තුලින් තමයි, රන් දොරටුව තුලින් තමයි ඇත්තටම ඒගොල්ලොන්ගේ මෙසාය එනවා කියලා තියෙන්නේ. එතකොට ජේසුස් වහන්සේ අර කොටලුවගේ පිටෙන් ඇතුල් වුණෙත් මේ ගේට්ටුවෙන් ඇතුළෙන්ම තමයි. ඉතින් මේ ප්‍රොපසි එක අද ඉෂ්ට වෙලා ඉවරයි. ඇත්තටම ජේසුස් වහන්සේ එතනින් ඇවිල්ලා ඉවරයි. ඉතින් මේගොල්ලෝ තාමත් බලන් ඉන්නවා. ඉතින් අර ඒ කියපු විදිහට සුල්තාන් රජතුමා ඒක වහලා දානවා. ඒ කොන්ක්‍රීට් කරලා. ඉතින් මේ අපිට දැන් බලා ගන්න පුළුවන් මේ සම්පූර්ණ වටයක් තියෙන මේක. ඒ කියන්නේ මේක වටේම ගේට්ටු 7ක් තිබුණා. ඉතින් මේ දැන් රන් දොරටුව මෙතන වහලා තියෙනවා කොන්ක්‍රීට් දාලා. ක්‍රිස්තු වර්ෂ 1200 1300 වගේ කාල සීමාව තුලදී. ඉතින් මේගොල්ලෝ ඒක වැහුවේ සුල්තාන් රජතුමා මේගොල්ලෝ දිගටම මේ ප්‍රකාශය කරන නිසා. ඊට පස්සේ ඒගොල්ලෝ නැවත ගේට්ටුවක් හැදුවා, ඒ නිව් ගේට්ටුව කියලා. එතකොට ගේට්ටු 8ක් තියෙනවා. නමුත් එකක් වහලා තියෙන්නේ කොන්ක්‍රීට් දාලා. ඒක තමයි රන් දොරටුව. ඉතින් මේක තමයි ඇත්තටම අපිට තියෙන වැදගත්කම. මේකේ මේ හැම වෙලාවෙම අපි බලා ගන්න ඕනේ. දැන් අර උඩ සිටි එක උඩ සීමාවයි මේක තමයි මුළුම රාජධානිය. මේකෙන් එළියේ මේ තැන්වල ගෙවල් තිබිලා නැහැ. මේවා ඔක්කොම මිනිවල්ලලා තියෙනවා. මේක හිස් භූමියක්. මේ බිල්ඩින්ග්ස් ඔක්කොම හදලා තියෙන ඊට පස්සේ. එතකොට මෙතන තියෙන එකේදී මේ දේවල් දැන් තිබිලා නැහැ. එතකොට මේ පිටිපස්සේ කියන්නේ අපිට අපි ඉන්නේ තාප්පේ මේ පැත්තේ කෙරෝලේ. හරිද? ඒකේ එහා පැත්තේ කෙරෝලට උඩිනුත් මොකුත් තිබිලා නැහැ ඒ කාලවල වල. ඉතින් ඔබ මේක 1976 එහෙම දැක්කනම් එහෙම මේක තනිකර හිස් භූමියක් මේක තිබුණා. මේක දැන් තමයි මේ එකින් එක මේ හදලා තියෙන්නේ. ඒතකොට 1976 වෙනකොට මෙතන කිසිම මේක තනිකරම නිකන් මූකලාණක් එතන කැලයක් වගේ තමයි තිබුණේ. ඉතින් ඒකේ ෆොටෝස් මම දැක්කා මේ ඔය මේ
මම දැක්කා මේක වෙබ්සයිට් එකක දාලා තියෙනවා. ඉතින් ඒක බලපුවම මේ අපිට මේ ගන්න පුළුවන්. ඉතින් දැන් මම ඇවිල්ලා ඉන්නවා ඒ ඔලිව කන්ද මුදුනට. ඉතින් මේ ඔලිව කන්ද මුදුනේදී තමයි අර මම පළවෙනි වීඩියෝ එකෙන් කිව්වේ ජේසුස් වහන්සේ මේ කන්දේ මුදුනේ වැඩ ඉන්න කල තමයි ගෝලුව ඇවිල්ලා කියනවා ජේසුස් වහන්සේට පෙන්නනවා මේ සිටි එක සහ මේ ඒකේ තියෙන ආශ්චර්ය නැත්තම් ඒ දේවමාලිගාවේ තියෙන ලස්සන පෙන්වන්න දෙනවා. ඉතින් ජේසුස් වහන්සේ කියනවා නුඹලා මේ දකින දේවමාලිගාව ගලක් පිට ගලක් ඉතුරු නොවන විදිහට විනාශ වෙන්න යනවා කියලා. ඉතින් ඒක අපි දන්නවා ඒ ඉතිහාසයේදී සිද්ධ වුණා. උන්වහන්සේ මේ ප්‍රකාශය කරලා අවුරුදු 40ක් වගේ කාල සීමාවක් ඇතුළත ඒ කියන්නේ ක්‍රිස්තු වර්ෂ 70 දී ඒ රෝමේ ඒ ටයිටස් සෙම්පතිය ඇතුළු ඒ රෝම සොල්දාදුව මේක විනාශ කරලා මේක සම්පූර්ණම අද අපිට බලා ගන්න බැරි විදියට විනාශ වෙලා තියෙනවා. ඉතින් ඒ ස්ථානෙම තමයි අද දේවමාලිගාව වෙනුවට අපිට බලා ගන්න පුළුවන් මේ මුස්ලිම් පල්ලිය ඒ සුල්තාන් රජතුමා විසින් නැත්නම් ඒ සලාහදීන් කියන රජතුමා විසින් මේක අල්ල ගන්නවා. ඉතින් එතනදී ඔවුන් ඒ මුස්ලිම් දේවස්ථානයක් මෙතන හදලා අද ජුයිස් අයයි මුස්ලිම් අය අතර මේ ගැටුම ඇති වෙන්නේ මේ පල්ලියට. ඉතින් මේක ජුයිස් අය උන්ගේ ස්ථානයමයි ඒ මුස්ලිම් අය මෙතන පල්ලිය හදලා තියෙන්නේ. ඉතින් මේ හේතුව නිසා තමයි මේ දෙගොල්ලෝ අද විරසක වෙලා තියෙන්නේ. ඉතින් මෙතන ප්‍රශ්නේ තියෙන්නේ ඒ දේවස්ථානේ නැත්තම් මේ මුස්ලිම් පල්ලිය හරියටම හදලා තියෙන්නේ ඒ දේවමාලිගාව තිබිච්ච ස්ථානේ. ඉතින් ඒ වගේම මුස්ලිම් අය දිගින් දිගටම ප්‍රකාශ කරනවා ඔයගොල්ලන්ට මතක ඇති බයිබලයේ තියෙනවා ඒ ඊසාක්ව දෙවියන් වහන්සේ ඉල්ලනවා පූජා කරන්න කියලා ආබ්‍රහම්ගෙන්. ඉතින් ඒ ආබ්‍රහම්ගෙන් පූජා කරන්න කියලා ඉල්ලද්දි ඒ මොරියා කන්ද කියලා කියන්නේ ඔය උතන ඒ පල්ලියේ තියෙන ස්ථානේ තමයි ඒ කඳු මුදුන කියලා ඇත්තටම අදටත් නම් කරන්නේ. ඒතර කියන්නේ ටෙම්පල් මවුන්ට් කියලා කතා කරන්නේ එතන ස්ථානයට තමයි. එතන තමයි හරියටම මේ පල්ලිය හදලා තියෙන්නේ. ඉතින් එතනදී දිගින් දිගටම මුස්ලිම් අය කියනවා ඒක ඊසාක්ව නෙමෙයි ආබ්‍රහම්ට පූජා කරන්න කිව්වේ ඊශ්මාኤල්ව කියලා. ඉතින් ඒක ඇත්තටම අපි දන්නා ඒක සාවද්‍ය ප්‍රකාශයක්. මන්ද ඇත්තටම ඒ වෙනකොට ඊශ්මාኤල්ව ගෙදරිනුත් ඇරලා තිබුණේ. ඉතින් අපි මේ ඉතිහාසය ගැන අපි ඉගෙන ගමු. ඉතින් හොඳයි ඉදිරියේදී මම තවත් වීඩියෝ කීපයක්ම මේ වෙනුවෙන් හරිගස්සලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ වලින් අපිට බලා ගන්න පුළුවන් ඇත්තටම මේ ඉතිහාසය කොයි ආකාරයෙන්ද සිද්ධ වුණේ කියලා. දැන් මම ඔයගොල්ලොන්ට පෙන්වන්නට යනවා. මේ මම පොයින්ට් අවුට් කරන්නේ ඒ කන්ද තමයි සියොන් කන්ද කියලා කියන්නේ. එතකොට ඒකට කියන්නේ මවුන්ට් සයන්. එතකොට ඒ කඳු අතර ඒ කඳු මුදුනේ තමයි ඇත්තටම අදටත් අපිට දැක ගන්න පුළුවන් මේ කන්දට ගියාම අදටත් අපිට දැක් ගන්න පුළුවන් ඒ දාවිත් රජතුමාගේ ටූම් එක. ඒ කියන්නේ දාවිත් රජතුමාව තැන්පත් කරලා තියෙන ස්ථානය තමයි මේ අපිට දැක් ගන්න පුළුවන්. ඉතින් මේ කන්ද තමයි ඒ මවුන්ට් සයන් කියලා කියන්නේ. ඉතින් නැවතත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු මම ඔයගොල්ලොන්ගෙන් සමු ගන්නවා. එනයි ස්තුතියි. ජේසු පීටයි සියලු දෙනාට.